අයිබෝවන් කියලා පිළිගන්නවා ඉලෙක්ට්‍රොනික LK YouTube channel එක නරඹන සියලුම දෙනාම. මේ වීඩියෝ එකෙන් මම කරන්න යන්නේ watt 100ක solar panel එකක් ගෙදරදී හදාගන්න විදිය ගැන තමයි කියලා දෙන්න යන්නේ. මුලින්ම මේ සඳහා අවශ්‍ය solar cell අපි online order කරගන්න ඕනේ. මේ සඳහා AliExpress හරි eBay හරි වගේ site එකකින් අපිට order කරගන්න පුළුවන්. මම AliExpress site එකකින් order කරපු cell වල විස්තර තමයි මේ තියෙන්නේ. මම order කරද්දී නම් මට සම්පූර්ණ ගියේ $32ක් වගේ මුදලක්. දැන් නම් ටිකක් cell වල ගණන් වැඩි වෙලා තියෙනවා solar cell වල. දැන් 37ක් වගේ වෙනවා cell kit එක. මේ solar cell kit එක තමයි මම order කරේ. මේකේ solar cell 40ක් තියෙනවා. ඒ වගේම tabin wire හා bus wire හා flux pen එකකුත් මේ kit එකත් සමග අන්තර්ගත වෙලා තියෙනවා. මුලින්ම මේ සඳහා සුදුසු වීදුරුවක් තෝරගන්න ඕනේ. මම මේකට අරන් තියෙන thickness එක මිලි 5ක් වගේ තියෙන වීදුරුවක්. solar cell එක size එක අනුව අපි වීදුරුව කපා ගන්න ඕනේ. සාමාන්‍යයෙන් 125 හරි අතර size එකට තමයි මේ solar cell එකක් එන්නේ. අපි solar cell තියාගන්න ආකාරය අනුව බලලා තමයි මේ වීදුරුව කපා ගන්න ඕනේ. මම නම් මේකේ දික් අතට cell 10ක් සහ පළල අතට solar cell 4ක් වගේ තියන්න පුළුවන් විදිහට තමයි වීදුරුව කපාගෙන තියෙන්නේ. සාමාන්‍ය solar cell අතර එකලස් කරද්දී අපි පොඩි පරතරයක් තියන්න ඕනේ. ඒ සියලුම දේම බලලා තමයි වීදුරුව කපා ගන්න නැත්තේ. සාමාන්‍යයෙන් මම දැන් මේකේ හරස් අතර solar cell 4ක් වගේනේ තියන්නේ. එතකොට මට cell වලට යන්නේ සෙන්ටිමීටර් 50ක් වගේ. එතකොට මම මේකේ වැඩිපුර සෙන්ටිමීටර් 9ක් තියලා තමයි පළල අතට සෙන්ටිමීටර් 59ක් ගත්තා. එතකොට වීදුරුව දික් අතට සාමාන්‍යයෙන් සෙල් 10කට සෙන්ටිමීටර් 125ක් වගේ යන්නේ. මම ඒකට 135ක් වගේ තමයි ගත්තේ. මොකද මේකේ ඇලුමිනියම් ඇන්ගල් බාර් වලින් ෆ්‍රේම් එක ගහද්දී ඇන්ගල් බාර් එකටත් අඟලක් වගේ අවශ්‍ය වෙනවා, වෙන් කරන්න වෙනවා. ඒක නිසා මේ තමයි ටිකක් වැඩිපුර එහෙම තියන්නේ. සෙල් අතර පරතරය වගේම ෆ්‍රේම් එකට අවශ්‍ය ප්‍රමාණයක් තියලා තමයි වීදුරුව කපා ගන්න ඕනේ. හරි මම දැන් මේ ඇලුමිනියම් ඇන්ගල් බාර් එකක් අරගෙන වීදුරුවේ ප්‍රමාණයට අවශ්‍ය ප්‍රමාණයට ෆ්‍රේම් එක හදා ගන්නවා. මේ පළල අතට සෙන්ටිමීටර් 59ක් වගේ තිබුණේ. අපි ඒක සෙන්ටිමීටර් 60කින් වගේ කපලා ෆ්‍රේම් එක හදා ගන්න ඕනේ. අවශ්‍ය ප්‍රමාණයට ෆ්‍රේම් එක මැනගෙන ග්‍රයින්ඩර් එකක් ආධාරයෙන් ෆ්‍රේම් එක නිවැරදිව කපා ගන්න ඕනේ. ඇන්ගල් බාර් දෙකක් සෙට් වෙන මේ ආකාරයෙන් මුල්ල නිවැරදිව ඇන්ගල් එක තියලා අපි කපා ගන්න ඕනේ. එතකොට තමයි ෆ්‍රේම් එක ලස්සනට එන්නේ. ඇල්බිනියම් බාර් දෙකක් ජොයින්ට් වෙන තැනට මේ ආකාරයට ඇන්ගල් එක කපා ගත්තාම ලස්සනට ෆ්‍රේම් එක සෙට් වෙනවා මේ ආකාරයට. අපිට දැන් මේ ෆ්‍රේම් එක එකට කරලා සෙට් කරගන්න පුළුවන් මේ ඇන්ගල් බාර් එකකින්ම කෑල්ලක් මේ සෙට් කරලා මෙතෙන්ද ඩ්‍රිල් එකෙන් විදලා රිවට් කරලා ගත්තොත් සාර්ථකව
ෆ්‍රේම් එක සෙට් කරන්න පුළුවන්. නැත්නම් මෙතන ඩ්‍රිල් එකෙන් විදලා එන දාලා හයි කරගන්නත් පුළුවන්. අවශ්‍ය වෙලාවට අපිට ෆ්‍රේම් එක ගලවන්න පුළුවන් විදිහට එහෙම වුණොත් හයි කරගන්න පුළුවන්. ඔයගොල්ලන්ට කැමති ආකාරයකට මේක මේ සපෝට් කරන එල් අයරින් කෑල්ල තියලා ෆ්‍රේම් එක හයි කරගන්න පුළුවන්. මම මේ ආකාරයෙන් එල් අයරින් එක කෑලි වලට කපලා තමයි මේ ෆ්‍රේම් එක සෙට් කරගන්නේ. මෙහෙම තියලා මේ කොනට ඩ්‍රිල් එකෙන් විදලා එන දාලා අවශ්‍ය වෙලාවට ගලවන්න පුළුවන් විදිහට තමයි මම ෆ්‍රේම් එක හයි කරන්නේ. මේ තියෙන්නේ මම හදලා ඉවර කරගත්තු ෆ්‍රේම් එක ඇන්ගල් ඇලුමිනියම් ඇන්ගල් බාර් වලින් සාදා නිම කරගත්ත ෆ්‍රේම් එක. මේකට මේ වීදුරුව තියන්න කලින් අපි සිලිකන් පොඩ්ඩක් මේ ෆ්‍රේම් එකේ ඇතුල් පැත්තට දාන්න ඕනේ. එතකොට වතුර ලීක් වෙන්නේ නැහැ. වීදුරුව ඇතුළට වතුර එීම වැළැක්වෙනවා. ෆ්‍රේම් එක උඩ පැත්තේ තියෙන වතුර ෆ්‍රේම් එක ඇතුළට එන්නේ නැහැ. සිලිකන් දාලා තමයි වීදුරුව තියන්න ඕනේ නැත්තේ. හරි, මේ තියෙන්නේ මම සිලිකන් දාලා වීදුරුව තියලා හයි කරගත්තට පස්සේ ෆ්‍රේම් එක තියෙන විදිය එන දාලා අවශ්‍ය වෙලාවට ගලවන්න පුළුවන් විදිහට තමයි මම මේක හයි කරලා තියෙන්නේ. AliExpress site එකෙන් order කරලා මම ගෙන්නගත්ත solar cell kit එක දැන් අපි බලමු. මේක $27ක් උනේ. shipping වලටත් එක තමයි $32ක් වගේ මට ගියේ. අපි බලමු මේකේ තියෙන්නේ මොනවද කියලා. මේකේ ඉස්සරහම තියෙනවා ටැබින් වයර් මීටර් 20ක් සහ බස් වයර් මීටර් 2ක්. ඒ වගේම ප්ලග්ස් පෙන් එකකුත් මේකේ තියෙනවා කියලා තියෙනවා. මේ තියෙන්නේ ටැබින් වයර් සහ බස් වයර් kit එක. ඊළඟට මේකේ මේ තියෙන්නේ ප්ලග්ස් පෙන් එක. සෙල් පාස ගන්න මේ ප්ලග්ස් පෙන් එක ඕන කරනවා. ඊළඟට මේ තියෙන්නේ solar cell set එක. මෙතන solar cell 40ක් තියෙනවා කියලා තියෙනවා. සෙල් එක size එක 125 mm 125 size එක. power එක 2.8ක් watt එක සෙල් එකකින් ගන්න පුළුවන්. මේ තියෙන්නේ සෙල් 40. මේ ටික තමයි මේ solar cell kit එකේ තියෙන්නේ. අපට තියෙන්නේ මේ ටික එකලස් කරගෙන solar panel එකක් හදාගන්න. මේකක මේ සෙල් එකක් ගත්තොත් මේක ගොඩක් ඝනකමින් අඩුයි. ගොඩක් අඩු thickness එකක් තමයි තියෙන්නේ. තදින් ඇල්ලුවොත් තදින් ඇල්ලුවොත් මේක කැඩිලා යනවා. වීදුරු වගේ පොඩි කැලි වලට කැඩලා යනවා. ඒ නිසා පරිස්සමෙන් තමයි මේක පාස ගන්න ඕනේ නැත්තේ. හරි, අපි බලමු solar cell ටික කොහොමද අපි පාස ගන්න ඕනේ කියලා. සෙල් පාස ගන්න අපි යූස් කරන්නේ ටැබින් වයර් එක. මේකේ තියෙන මේ ටැබින් වයර් එක මීටර් 20ක් දිගට තියෙනවා. මේ ටික ඉස්සරහම අපි අවශ්‍ය ප්‍රමාණයට බලලා කපා ගන්න ඕනේ. මේ තමයි ටැබින් වයර්. ඒ වගේම මේ තමයි බස් වයර්. මේ බස් වයර් යූස් කරන්නේ අවුට්පුට් වලට. මේක තමයි සෙල් පාස ගන්න යූස් කරන්නේ. මුලින්ම අපි මේ ටැබින් වයර් අවශ්‍ය ප්‍රමාණයට කපා ගන්න ඕනේ. ඒ සඳහා අපිට solar cell දෙකක් මේ ආකාරයෙන් තියලා solar cell දෙකක් එකට තියලා පාස ගන්න අවශ්‍ය වෙන ටැබින් වයර් ප්‍රමාණය මැනගෙන කපා ගන්න ඕනේ. මේ ගාන තමයි අපට අවශ්‍ය වෙන්නේ. මම මේක මේ ගානින් සෙල් දෙකක් මෙහෙම තියලා බලලා අවශ්‍ය ප්‍රමාණයට ටැබින් වයර් එකක් කපා ගන්නවා.
හරි මේ ප්‍රමාණය තමයි අපට සෙල් පාස් ගන්න අවශ්‍ය වෙන ටැබින් වයර් එකේ සෙල් දෙකක් පාස් ගන්න අවශ්‍ය වෙන ප්‍රමාණය. මේ ගාන අපි සෙල් 40ටම ටැබින් වයර් කපා ගන්න ඕනේ. ඔයගොල්ලන්ට පේනවා ඇති එක සෙල් එක පාත් දෙකක් පේන්න තියෙනවා. මේ ඒ නිසා ටැබින් වයර් කපද්දී කැලි 80ක් කපා ගන්න ඕනේ. සෙල් 40ම පාස් ගන්න. හරි අපි බලමු කොහොමද දැන් මේ සෙල් එකක් පාස් ගන්න කියලා. මුලින්ම අපි සෙල් වල මේ ඉදිරි පැත්තෙන් තමයි මේක පාස් ගන්නෙ. ඉස්සරෝම ප්ලග්ස් පෙන් එක අරගෙන මේ ආකාරයෙන් මේ පාසන්න තියෙන පාත් එකේ අපි අදගෙන යන්න ඕනේ මේ ආකාරයෙන්. ඊට පස්සේ හොඳ බෞද්ධ එකක් අරගෙන ටැබින් වයර් එක මේ පාත් එකකින් තියලා මේ ආකාරයෙන් පාසගෙන යන්න තමයි තියෙන්නේ. මතක ඇතුව මේ සඳහා හොඳ බෞද්ධ එකක් යූස් කරන්න. මොකද සෙල් එක ගොඩක් තද වුණොත් සෙල් එක ඩැමේජ් වෙන්න ඉඩ තියෙනවා. ඒ නිසා හොඳ බෞද්ධ එකකින් මේක පාස් ගන්න ඕනේ. මේක පාස් ගන්න කිසිම ආකාරයකින් ඊයන් අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද මේ ටැබින් වයර් එකේ ඊයන් අන්තර්ගත වෙලා තියෙන්නේ. ඒ නිසා අපට මේක මේ ප්ලග්ස් පෙන් එකකින් ඉරක් ඇඳලා බෞද්ධ එකකින් උඩින් තියාගෙන යන්න විතරයි උ නැත්තේ. ටැබින් වයර් එක තියලා බෞද්ධ එකකින් උඩින් තියාගෙන යන්න විතරයි උ නැත්තේ. ඒක ටැබින් වයර් එකේ තියෙන ඊයන් උණු වෙලා පාත් එක හොඳට අල්ල ගන්නවා. හොඳින් පැසුනහම අපට මේ ආකාරයෙන් තමයි බලා ගන්න පුළුවන්. නිවැරදි ආකාරයෙන් පාස් ගන්න වග බලා ගන්න. මම මේක ඉදිරි පැත්තේ තියෙන අනිත් පාත් එකත් මේ ආකාරයෙන් පාස් ගන්නම්. මුලින්ම මේ ආකාරයෙන් ප්ලග්ස් පෙන් එකෙන් ඇඳගෙන ඊළඟට ටැබින් වයර් එක මේක උඩින් තියලා අර කලින් ආකාරයෙන්ම පාස් ගන්නවා. සෙල් 40ම මේ ආකාරයෙන් මුලින්ම අපි පාස් ගන්න ඕනේ. සෙල් වල ඉදිරි පැත්ත විතරයි අපි පාස් ගන්නෙ මුලින්ම. මේ ආකාරයෙන් සීලුම සෙල් වල ඉදිරි පැත්ත විතරයි අපි පාස් ගන්නෙ. මේ යටි පැත්ත අපි පාස් ගන්නෙ සෙල් දෙකක් ජොයින් කරද්දී. එimhe මේ සෙල් එකේ යට පැත්ත තමයි සෝලා සෙල් වල වෝල්ටේජ් ධන පැත්ත වෙන්නේ. ඒ වගේම මේ උඩ පැත්ත තමයි සෙල් එකේ ඍණ පැත්ත වෙන්නේ. අපි ඒතකොට මේ ඍණ පැත්ත විතරයි පාස් කරගෙන තියෙන්නේ. මේ තියෙන්නේ මේ වගේ සෙල් 40ම පාස් කරගත්තට පස්සේ දැන් මම මේ සෙල් දෙකක් ජොයින් කරන හැටි තමයි කියලා දෙන්න යන්නේ.
මේ සෙල් වල ඉදිරිපස විතරයි පාස්සගෙන තියෙන්නේ. මේ පිටපැත්තෙන් අපි පාස්සගෙන නැහැ. පිටපැත්තෙන් තමයි අපි මේවා ජොයින් කරන්නේ. මේ ඉදිරිපසින් පාස්සගෙන තියෙන පාත් එක අනිත් සෙල් එකේ පිටිපස්සට තියලා තමයි පාස්ස ගන්න නැත්තේ. ඒ කියන්නේ ඍණ පැත්තෙන් ඇවිල්ලා මේ සෙල් එකේ ධන පැත්තට තියලා තමයි පාස්ස ගන්න නැත්තේ. මේ ආකාරයෙන් සමාන්තරගතව සෙල් එක තබාගෙන කලින් ආකාරයෙන්ම ප්ලග්ස් පෙන් එකකින් මේ පාත් එක ඇඳගෙන ඊට පස්සේ මේ ටැබින් වයර් එක පාත් එකට සමාන්තරගතව තියාගෙන පාස ගන්න තමයි ඕනෙත්තේ. මේ එක සෙල් එක වෝල්ටේජ් එක ගත්තොත් 0.5ක වගේ වෝල්ටේජ් එකක් තමයි එන්නේ. එතකොට සෙල් 40ම වෝල්ට් 20ක් තමයි අපිට ගන්න පුළුවන් වෝල්ටේජ් එක. DC වෝල්ට් 20ක් වෝල්ටේජ් එක තමයි ගන්න පුළුවන්. ඒ නිසා මේවා සෙල් 40ම ශ්‍රේණිගත ආකාරයට තමයි අපි පාස ගන්න ඕනේ නැත්තේ. කලින් පාසගත ආකාරයටම මේ පාත් එක උඩින් ප්ලග්ස් පෙන් එකකින් මේ ආකාරයෙන් ඇඳගෙන ගිහිල්ලා පාත් දෙකේම මේ ආකාරයෙන් ඇඳලා කලින් සෙල් එකේ උඩ අතින් පාස්සගෙන ඉතුරු කරලා තියෙන ටැබින් වයර් එක අනිත් සෙල් එකේ මේ යටිපැත්තෙන් ඒ කියන්නේ ධන පැත්තෙන් පාත් එකට තියලා පාස්ස ගන්න තමයි තියෙන්නේ. සෙල් ජොයින් කරද්දී සෙල් 40ම මේ ආකාරයට තමයි ජොයින්ට් වෙන්න ඕනේ නැත්තේ. මේ ආකාරයෙන් තමයි සෙල් දෙකක් නිවැරදි ආකාරයෙන් ජොයින් කරගන්නේ. මතක තබා ගන්න තනි සෙල් එක යටිපැත්තේ පාත් එක සහ උඩ පැත්තේ පාත් එක එකට ගෑවුනොත් මේ හරිය වගේ කොනකින් ඒ ගෑවෙන තැන ගෑවෙන්නේ නැති වෙන්න කපලා ඉවත් කරගන්න. එහෙම ගෑවුනොත් ඒ සෙල් එකේ වෝල්ටේජ් එක ගන්න බැරි වෙයි. මොකද ඒක ෂෝට් වෙන නිසා. ඒ වගේ ගෑවෙන තැන් තිබුණොත් කපා ඉවත් කරගන්න. හරි ඒ ආකාරයෙන් ජොයින් කරගත්තු සෙල් ටික අපි කලින් සාදාගත්ත පැනල් එකේ මේ ආකාරයෙන් තියලා අපට සාදා ගන්න පුළුවන් සෝලා පැනල් එක. මම අර කලින් ජොයින් කරපු විදිහටම මේ පෙලි 4ක් බැගින් පළල අතට සෙල් 4ක් සහ දික් අතට සෙල් 10ක් එන විදිහට තමයි මම මේ සෙල් ටික පාස්සගෙන තියෙන්නේ. මං උඩින් ෆොටෝ එකක් දාලා තිනවා කොහොමද සෙල් ටික ශ්‍රේණිගත ආකාරයට සම්බන්ධ වෙන්න ඕනේ කියලා. මේ ආකාරයට සම්බන්ධ කරගෙන අපිට DC වෝල්ට් 20ක වෝල්ටේජ් එකක් ගන්න පුළුවන් පැනල් එකක් සාදා ගන්න පුළුවන්. ඒ ආකාරයෙන් සෙල් ටික බස් වයර් මගින් ජොයින් කරගන්න ඕනේ. ඒ වගේම මේ සෙල් අතර තියෙන හිඳැස් වලට අපි
සෙලෝ ටේප් දාලා අලව ගන්න ඕනේ චෙක් කරන්න කලින්. මොකද පැනල් එක අනිත් පැත්තට හරවලා අපි චෙක් කරගන්න ඕනේ. එතකොට සෙල් ටික ගැලවෙන්නේ නැති වෙන්න සෙලෝ ටේප් වලින් අලව ගන්න ඕනේ. ඒ වගේම මේ ආකාරයෙන් බස් වයර් යූස් කරලා මේ සෙල් එක පේලියකින් අනෙක් පේලියෙන්ට ජොයින්ට් වෙන තැන් ටික මේ ආකාරයෙන් පාස ගන්න ඕනේ. මම මේ බස් වයර් යූස් කරලා සෙල් ජොයින්ට් කරන විදිහ ඔයගොල්ලන්ට පැහැදිලිව පේනවා ඇති උඩ තියෙන රූප රාමුවෙන්. හරි මම දැන් මේ සෝලා සෙල් වල පේලි දෙක අවශ්‍ය විදිහට ජොයින්ට් කරගෙන තියෙන බස් වයර් මගින් මේ තියෙන පැනල් එකේ අනිත් කෙළවර ඒ පැත්තෙන් එන ලයින් එක මේ ලයින් එකට ජොයින්ට් කරලා මේ ලයින් එක මෙතනින් අනිත් පැත්තට යන විදිහට ඒ විදිහට තමයි මේ ජොයින්ට් කරලා තියෙන්නේ. මේක එකක් ධන සහ අනිත් එක ඍණ විදිහට තමයි මේ සෙල් වල කෙළවර ඉවර වෙන්නේ. ඒ ආකාරයෙන් එන සෙල් ටික මේ ආකාරයෙන් තමයි මේ බස් වයර් යූස් කරලා ජොයින් කරගන්න. ඊට පස්සේ මාස්කින් ටේප් එකක් යූස් කරලා මේ ටික අලව ගන්න ඕනේ බස් වයර් ටික. අන්තිමට මේකේ සෙල් ටික යටිපැත්තෙන් අපි ගම් එකක් දාන්න ඕනේ. ඒ ගම් එක දාන්න කලින් අපි චෙක් කරගෙන බලන්න ඕනේ පැනල් එක නිසි ආකාරයෙන් වැඩ කරනවද කියලා. මම මේ දැන් කරන්නේ ඒ චෙක් කරලා බලන එක. දැන් අපිට මේකේ සූර්ය එළියෙන් අපිට ගන්න පුළුවන් සූර්යාලෝකයෙන් වෝල්ටේජ් එක 22ක් වගේ DC වෝල්ටේජ් එකක් ගන්න පුළුවන්. මම මේ බල්බ් එකකුත් පැනල් එකට සෙට් කරලා තමයි මේ චෙක් කරලා බලන්නේ. ඇම්පියර් 4.1.5ක වගේ ඇම්පියර් ප්‍රමාණයක් බල්බ් එකක් දැන් දැල් වෙන්නේ. හරි මේ ගම් එක තමයි මම පැනල් එකේ යටිපැත්තට දාලා පැනල් එක සීල් කරගන්නේ. මේක නිපොන් පේන්ට් වලින් එන ෆයින් ෆික්ස් කියන ටින් දෙකක එන ගම් එකක්. මේක හාඩ්නර් එකයි රයිසින් එකයි 1:1 අනුපාතයට කලවම් කරලා ගන්න තියෙන්නේ. මේකේ ලීටර් එකක් වගේ තියෙනවා මේ සම්පූර්ණ ගම් එක. මේක දාලා තමයි මම මේ පැනල් එකේ යටිපැත්තෙන් වතුර යන්නේ නැති වෙන්න සීල් කරගන්නේ. මේක ගොඩක් හાર્ඩ්වෙයාර් වල ගන්න තියෙනවා ලී අලවන්න ගන්න ගම් එකක් කියලා තමයි කියන්නේ. ඒක අපි මේ පැනල් එකේ යටිපැත්තට දාලා සීල් කරගන්න ඕනේ. වතුර යන්නේ නැති වෙන්න වගේම මේ පැනල් වල සෙල් ඩැමේජ් වෙන්නේ නැති වෙන්න මේක දාන්නේ. ඒ වගේම මේක මේ දාන්න කලින් මේ සෙල් හැම අතටම ඒ කියන්නේ සෙල් එක ඇතුළට ගම් එක යන්නේ නැති වෙන්න සෙලෝ ටේප් වලින් අලව ගන්න ඕනේ. ඒ වගේම මම මේකට බස් බාර් වලට වයර් දෙකක් තියලා පාස්සගෙන තියෙන්නේ. මට අවුට්පුට් වෝල්ටේජ් එක ගන්න පුළුවන් විදිහට වයර් දෙකක් තියලා පාස්සගෙන තියෙන්නේ. ඊළඟට මම මේක මේ ගම් එක වෙනම කප් එකකට අරගෙන කලවම් කරලා හදා ගන්නවා. මේක හાર્ඩ්නර් එකයි රේසින් එකයි එකට දාලා ටික වෙලාවක් කලවම් කරගන්න ඕනේ හොඳට.
හොඳට කලවම් කරගෙන ඉවර වෙලා මේ ආකාරයෙන් අපි පැනල් එකේ පසුපසට මේ ආකාරයෙන් ගම් ටික දාලා බ්‍රෂ් එකක් ආධාරයෙන් හොඳට ගා ගන්න ඕනේ. පැනල් එක හැමතැනම පැනල් එකේ යටිපැත්ත හොඳට සීල් වෙන ආකාරයෙන් මේ ආකාරයෙන් පින්සලක් ආධාරයෙන් මේ ගම් එක ගා ගන්නවා. හරි මම දැන් සම්පූර්ණ පැනල් එකේ යටිපැත්ත සම්පූර්ණයෙන්ම මේ ගම් එක දාලා ගාගෙන තියෙන්නේ. මේක දැන් තවසක් උතර තියන්න ඕනේ හොඳට වේලෙන්න. වෙලුණාට පස්සේ මේක ඇතුළට කිසිම ආකාරයෙන් වතුර යන්නේ නැහැ. හරි දැන් මම පැනල් එක සාදාගෙන ඉවරයි. හොඳට අවුව තියෙන වෙලාවක මම මේ චෙක් කරලා බලන්න යන්නේ. පැනල් එක නම් මම නිවැරදිව නෙමෙයි තියලා තියෙන්නේ. ඒ වුණාට සම්පූර්ණ එළිය වැටෙන විදිහට තියෙනවා. අපි චෙක් කරලා බලමු කොපමණ වෝල්ටේජ් එකක් එනවද කියලා. ඔබට පේනවා ඇති වෝල්ට් 21ක් වගේ වෝල්ටේජ් එකක් DC වෝල්ටේජ් එකක් මේකෙන් ගන්න පුළුවන් දැන්. ඒ වගේම මම මේකට ත්‍රිවිල් එක බල්බ් එකක් සෙට් කරලා තියෙන්නේ. මේ හරහා ගන්න පුළුවන් ඇම්පියර් ගාන බලා ගන්න පුළුවන් අපට 4.32ක ඇම්පියර් එකක් මේ බල්බ් එකට දැන් ගන්නවා පැනල් එකකින් එන වෝල්ටේජ් එකෙන්. බල්බ් එක දැල් වෙද්දී බල්බ් එක දැල් වෙනකොට පැනල් එකේ වෝල්ටේජ් එක කොපමණ ප්‍රමාණයක්ද පෙන්වන්නේ කියලා අපි චෙක් කරලා බලමු. මේ බල්බ් එක දැල් වෙන වෙලේ මම DC වෝල්ටේජ් එක චෙක් කරන්න යන්නේ. ඔබට පේනවා ඇති 14.9ක් වෝල්ට් 15කට ආසන්න ප්‍රමාණයක් එනවා බල්බ් එක දැල් වෙන වෙලාවේ. මේ ආකාරයෙන් තමයි අපි මේ පැනල් එක සාදාගන්නේ. හොඳයි එහෙමනම් ඔබටත් පුළුවන් මේ ආකාරයෙන් සෝලාර් පැනල් එකක් නිවසේදීම හදලා අත්හදා බලන්න. මේ ගැන ඔයගොල්ලෝගේ අදහස් පහත කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඒ වගේම මගේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. නැවත වීඩියෝ එකකින් හමු වෙනතුරු සියලු දෙනාට සුබ දවසක්.